ගයිස්, මම මේ දැන් ඉන්නේ කොළඹ පිටකොටුවේ ප්‍රධාන බස් නැවතුම්පලේ. මම අද යන්න හදන්නේ ගාල්ල කොටුව බලන්න. ඉතින් ගයිස්, මම දැන් ගාල්ලට යන්න බස් එකට නගින්න හදන්නේ. ගයිස්, මම දැන් මට ඉඳ ගන්න හිස් අසුනක් හොයාගන්න ඕනේ. දන්නවනේ ගයිස්, ලංකාවේ බස් එකක ගෑනු ළමයෙකුට හිටගෙන යන්න බෑනේ. ජැක් සීන් තියෙනවනේ. ඇත්තම කියනවා නම් ගයිස්, මම මේ පළවෙනි වතාවට තමයි ගාල්ලට යන්නේ. ඉතින් මට ගාල්ලට යනකම් ඉවසිල්ලක් නැතිව ඉන්නේ. එහෙනම් ගයිස්, අපි ගාල්ලෙදි නැවත හම්බෙමු. ගයිස්, මම දැන් ගාල්ලට ආවා. පොඩ්ඩක් විතර සීතලයි. පොඩ්ඩක් වැහිබර කාලගුණයක් තියෙන්නේ අද. කොහොම වුණත් මං දන්නවා අද වහින්නේ නන් නෑ. මොකද මංකි ගර්ල් ඇවිල්ලානේ ඉන්නේ. ඔන්න ගයිස්, මම දැන් ගාල්ල කොටුව ළඟටම ඇවිත් ඉන්නේ. අද කාලගුණයත් හරිම ලස්සනයි. අවු රශ්මියක් නෑ. එන්න ගයිස්, අපි ඉක්මනටම යමු. ගයිස්, මාරම හුළඟක් තියෙන්නේ. ගයිස්, හරිම නිදහස් මෙතන. ඉතින් ගයිස්, මම කියන්නේ ඔයාලත් තාම මෙතෙන්ට ඇවිත් නැතිනම් ඉක්මනටම ඇවිත් මෙතන තියෙන අමුතුම නිදහස අත්විඳලා බලන්න. අනිවාර්යෙන්ම ඔයාලත් මෙතනට එන්නම ඕනේ. එහෙනම් ගයිස්, මම අද මෙතනින් මේ වීඩියෝ එක නතර කරනවා. මම ඉක්මනින්ම I travel video එකක් එක්ක නැවත එන්නම්. නැවත හමු වෙමු.